සුබ දවසක්. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් තවත් අලුත් vlog එකක් අරගෙන මගේ A Simple Life in Sri Lanka YouTube channel එකෙන් මම ඔයාලා බලන්න ආවා. ඉතින් අදත් වෙනද වගේම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්වම මම හරිම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපිට අද නම් උදේ ඉඳන්ම සැරෙන් සැරේට වැස්ස. ඉතින් මේ වෙලාවෙත් වහිනවා. ඉතින් වැස්ස මැද්දෙම උණුම කෑම ටිකක් ගන්න දවල්ට උයන්න තමයි මම මේ හදන්නේ. සුපුරුදු විදිහටම මුලින්ම බත් එක ගෑස් කුකරකින් තියාගත්තා. අද පොඩ්ඩක් සනීප මදිගතියෙන් ඉන්න හින්දා සමහර විට කටහඬේ පුංචි වෙනස්කම් සිද්ධ වෙන්න පුළුවන්. ඒ ගැන මුලින්ම ඉතින් මම ඔයාලගෙන් සමාව ඉල්ලනවා. අද මම චිකන් ටිකක් මිටිකිරි දාලා හින්දලා වගේ හදන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මම මේ දැන් පෑන් එකට එකතු කරේ කලින් ලුණු ගම්බිරිස් කුඩු කහ කුඩු තුන පහ කුඩු එක්ක විනාගිරි පොඩ්ඩක් දාලා මැරිනේට් වෙන්න තියාගෙන තිබ්බ චිකන් ටිකක්. ඉතින් මේක ඔයාලට ඕන නම් තෙල් පොඩ්ඩක් එකතු කරලා චිකන් ටික එකතු කරන්න පුළුවන්. ඒ වුණාට මම අද මේ විදිහට non stick pan එකක හොඳට පියන තියෙන non stick pan එකකට චිකන් ටික දාලා සාමාන්‍යයෙන් අපි දන්නවනේ චිකන් වල තෙල් ගතියක් තියෙනවා කියලා මද කින්දරේ ටිකක් තැම්බෙන්න දෙනවා. ඒකෙම තියෙන තෙල් ටික පෑදෙන්න. ඉතින් ඒ ටික එහෙම හැදෙන්න දීලා මම අනිත් කෑම වලට ඕන දේවල් ටික ලෑස්ති කරගන්න ගමන් තමයි මේ ඉන්නේ. අද මම චිකන් එකට අමතරව ගෝවයි ලීක්ස් ටිකක් තෙල් දාලා beetroot සම්බෝලයක් හදන්න තමයි හිතාගෙන ඉන්නේ. චිකන් ටිකේ තෙල් ටික පෑදෙනකන් ටිකක් තැම්බෙනකන් විනාඩි 5ක් විතර වහලා තියලා දැන් මම හදන්නේ ඒකට කපාගත්ත රම්පි කරපිංචා, අවුමිරිස් කරලත් දෙකක්, බීලියුණු ටිකක් ඒ ටික එකතු කරගන්න. ඒ ටික එකතු කරලා වතුර පොඩ්ඩකුත් දාලා මම ආපහු පොඩ්ඩක් මේක විනාඩි 2ක් විතර පියනකින් වහලා තියෙනවා.
දැන් මං හදන්නේ අපේ ගෝවා ලීක්ස් ටික ඒ ටිකත් තෙල් දාගන්න පෑන් එකක් ලිපේ තියලා මම මේකට මුලින්ම තෙල් පොඩ්ඩක් එකතු කරගත්තා. අද මං උයන කෑම වලින් තෙල් ටිකක් එකතු කරලා උයන්නේ මේ ගෝවා ලීක්ස්වේ තෙල් දාන එක විතරයි. තෙල් ටිකක් දාලා පෑන් එකට පොඩ්ඩක් ඒක අපි රත් වෙන්න දෙන්න ඕනේ. ඉතින් ඒ අතරෙම පොඩ්ඩක් සැරින් සැරේට අපේ චිකන් එකත් අපි අමතක නොකර පොඩ්ඩක් හැන්දකින් මිශ්‍ර කරන්න ඕනේ. ඉතින් දැන් ඔන්න අපේ චිකන් ටික හොඳට තැම්බිලා මම එකතු කරගත්ත ලූණු කරපිංචා තක්කාලි මේ දේවලුත් හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වෙලාවේදී අපිට චිකන් එකට මිටි කිරි ටිකකුත් එකතු කරලා ලුණු එහෙම මදි කියලා හිතනවා නම් ලුණු පොඩ්ඩකුත් එකතු කරලා ආපහු ටික වෙලාවක් මද ගින්දරේ උයා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වෙලාවෙදිම අනිත් පෑන් එකේ තියෙන තෙල් ටිකත් රත් වෙලා තිබුණේ මම මේකට සුදු ලුණු ටිකක් රම්පේ කරපිංච ටිකක් එක්ක අවුමිරිස් කරලක් දෙකක් පුංචියට කපලා ඒ ටිකක් බෙදෙන්න එකතු කරගත්තා. ඊළඟට මම ලූණු ටිකක් තක්කාලි ටිකකුත් එකතු කරලා පොඩ්ඩක් මිශ්‍ර කරලා භාජනයේ මැද්දෙන් පොඩි හිඩසක් හදලා එතනට අබ ටිකකුත් එකතු කරගත්තා. ඒ එකතු කරලා ඉවර වෙලා ආපහු සැරයක් මේ කලමනා ටික මම පොඩ්ඩක් මිශ්‍ර කරගත්තා. ඊළඟට මේකේ තියෙන ලූණු ඒ ටිකක් හොඳට තෙලෙන් බැදුනට පස්සේ අපිට පුළුවන් මේකට හීනියට කපාගත්ත ගෝවා ටික එකතු කරගන්න. මේ වෙලාවෙදි මම ලීක්ස් ටික එකතු කරගන්නේ නැහැ. ගෝවා විතරයි එකතු කරගන්නේ. මොකද ටිකක් තැම්බෙන්න වැඩිපුර වෙලා යන්නේ ගෝවා. ලීක්ස් ඒ තරම්ම වෙලා යන්නේ නැති නිසා. ගෝවා ටික එකතු කරාට පස්සේ පොඩ්ඩක් මිශ්‍ර කරලා අපි ඒක පියනකින් වහලා ටිකක් තැම්බෙන්න දෙන්න ඕනේ. ඔන්න දැන් අපි චිකන් එක හරියාගෙන එන්නේ. තාම ටිකක් කිරි ගතිය වැඩියෙන් තියෙනවා. තව චුට්ටක් කිරි ටික හින්දෙනකන් අපි මේක පොඩ්ඩක් ලිපේ තියාගන්න ඕනේ. ගෝවා ටිකක් තැම්බුණාට පස්සේ මම මෙන්න මේ වෙලාවේදී හීනියට කපාගත්ත ලීක්ස් ටිකත් එකතු කරලා කහකුඩු පොඩ්ඩක්, කෑලි මිරිස් ටිකක්, ලුණු කුඩු ටිකක් එකතු කරලා ආපහු සැරයක් මේක හොඳට මිශ්‍ර කරලා ටිකක් වෙලා තැම්බෙන්න ආපහු පියනකින් වහලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට තියෙන ලිපෙන් බාගන්න අපේ ගෝවා ලීක්ස් ටෙම්පරාදුව ඒ විදිහට අපිට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ වෙලාවේදී මගේ චිකන් එකත් ගානට හැදිලා තියෙන්නේ. ඉතින් මට ඊළඟට තියෙන්නේ beetroot ටික සලාදයක් විදිහට හදාගන්න විතරයි. මට කලින් කියන්න බැරි වුණා. මම උදේ කෑම ලෑස්ති කරන වෙලාවෙම beetroot ගෙඩියක් තම්බලා තියාගෙන තමයි තිබුණේ. ඉතින් අපිට beetroot එහෙම පොඩි කෑලි වලට කපලා ස්ටීම් කරලා අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වතුර බොහොම පොඩි ප්‍රමාණයක් දාලා beetroot ටික වැහෙන්නමනේ මේ යන්තමට වතුර පොඩි ප්‍රමාණයක් දාලා භාජනයකට දාලා පියන වහලා තම්බගෙනත් අරගන්න පුළුවන්.
බීට්රූට් සලාදය හදනවා කියලා මම ලොකු දෙයක් කරන්නේ තම්පගත්ත බීට්රූට් ටික හීනියට පෙති පෙති කපලා ඒකට ලුණු ටිකක් එකතු කරලා ලුණු ගම්බිරිස් ටිකක් එකතු කරලා දෙහි පොඩ්ඩක් දාලා මිශ්‍ර කරලා ගන්න එක විතරයි කරන්නේ. සමහරක් අය මම දන්නවා බීට්රූට් උයලා කන්න කැමති නැහැ. ඉතින් එහෙම බීට්රූට් උයලා කන්න කැමති නැති කෙනෙක් වුණත් මේ විදිහට සලාද හැදුවොත් නම් බීට්රූට් කයි. ඉතින් ඔයාගේ ගෙදර ඉන්නවනම් බීට්රූට් උයලා කන්න කැමති නැති කෙනෙක් මේ විදිහට සලාදයක් හදලා දෙන්නකෝ බලන්න. එහෙම දීලා කෑවොතින් එහෙම මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් තියන්න ඕනේ. ඔන්න ඉතින් දැන් මගේ ඔක්කොම දවල්ට වෙන කෑම ටික ලෑස්ති. දැන් ඉතින් අපිට තියෙන්නේ දවල් කෑම වල රස බලන්න විතරයි. ඉතින් අද වීඩියෝ එක චුට්ටක් බලන් හිටියනම් තේරෙනවා ඇති ජාති තුනක් හැදුවට මේ ඔක්කොම හරි සරලව හදන්න පුළුවන් දේවල්. උයන එක කරදරයක් කරගන්නේ නැතුව රසට ගුණට අපේ කෑම වේල විවිධත්වයකින් යුතුව මෙන්න මේ විදිහට හදනකොට අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගලපලා කරලා උයන කෑම වේලට තවත් පොන්චි අයිඩියා එකක් අද මගේ කෑම වේලෙන් එකතු වෙන්න ඇති කියලා මම හිතනවා. ඔන්න ඉතින් බතුයි ගෝවයි ලීක්ස් තෙල් දාලා චිකන් ටික මිරිකිරි ටිකක් දාලා හදලා ඉතින් ඔන්න ඔය ටික තමයි බීට්රූට් සලාදෙත් එක්ක අද අපිට දවල් කෑමට තියෙන්නේ. කෑම ටික හදලා ඉවර වෙලා මම ටක් ගාලා උයපු භාජන ටික අස් කරලා දැම්මා. ඉතින් කුස්සිය අස් කරනවා කියලා නම් ලොකු දෙයක් කරන්න බෑ. තියෙන්නේ උයන්න පාවිච්චි කරපු භාජන ටික පොඩ්ඩක් සෝදලා වතුර බේරෙන්න අරන් තියන්න තමයි. ඒ ටිකත් කරගත්තාම කුස්සියේ ඉතින් අද මට වෙන වැඩක් නෑ. කිචන් එකත් ඔක්කොම අස් කරලා ඉවර වෙලා වැස්සක් තියෙනවා සීතලක් ටිකක් තියෙන හින්දා වෙනදට වඩා කලින් රස්නි පිටින්ම දවල්ට කෑම ගන්න තමයි දැන් අපි හදන්නේ. ඉතින් අද වීඩියෝ එකත් හොඳයි නම් ලස්සනයි නම් ඔයාලගේ ජීවිතේට මොනවා හරිම දෙයක් එකතු කරගන්න පුළුවන් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේමයි මගේ channel එකත් එක්ක අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම අමතක කරන්නේ නැතුව channel එක subscribe කරලා ඒ ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න. මට සමහර වෙලාවට හිතෙනවා මගේ ආදරණීය යාළුවෝ මාව subscribe කරලා තිබුණට bell icon එක click කරලා notifications මගේ වීඩියෝ ගැන ඔයාගේ ෆෝන් එකට
කම්පියුටර් එකට ළඟටම ගෙන්න ගන්න චුට්ටක් අමතක වෙලා දොත් කියලා. ඉතින් එහෙමනම් දැනටත් subscribe කරපු කෙනෙක් වුණත් ඔයා බලන්නකෝ ඒ ළඟින්ම තියෙන bell icon එකත් click කරලාද තියෙන්නේ කියලා. ඉතින් එහෙමනම් ආයෙත් මේ වගේ ලස්සන අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලව මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙමින් අදට මං ගිහින් එන්නම්. මම A Simple Life in Sri Lanka YouTube channel එකෙන් මානි